ආයිබෝන් කියලා පිළිගන්නවා මාස්ටර් ස්ක්‍රැබල් YouTube channel එකත් එක්ක එකතු වෙන ඔයාලා හැමෝම. අද අපි කතා කරන්න යන්නේ ටිකක් වෙනස් මාතෘකාවක් ගැන. ඉතින් ඔයා ස්ක්‍රැබල් වලට අලුත්ද? එහෙම නැත්නම් ඔයා ස්ක්‍රැබල් පටන්ගෙන වැඩි කාලයක් නැද්ද? ඉතින් එහෙනම් මේ වීඩියෝ එක ඔයාලට ගොඩක්ම වැදගත් වෙයි. ඉතින් අද අපි කතා කරන්න යන්නේ බිගින් ලෙවල් එකේ ඉන්න නංගිල මල්ලා කොහොමද ස්ක්‍රැබල් වර්ඩ්ස් ස්ටඩි කරන්න ඕන කියලා. ඉතින් අපි මේ වීඩියෝ එකේදී ස්ක්‍රැබල් ඔයාලා මැචස් ප්ලේ කරන්න කැමති නම් ඔයාලා මැචස් ප්ලේ කරන්න චූස් කරගන්න ඕන ඇප්ස් ගැන ඒ වගේම සොෆ්ට්වෙයාර්ස් ඊට අමතරව වෙබ්සයිට්ස් ගැන කතා කරනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා මේ YouTube channel එකට අලුතෙන් නම් එකතු වෙන්නේ පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ වගේම bell icon එක click කරලා මේ YouTube channel එක subscribe කරන්න. අපි යනවා අපේ වීඩියෝ එකට. මුලින්ම කතා කරමු ඔයාලා කොහොමද Scrabble words study කරන්න ඕන කියලා. හරි ඉතින් ඔයාලට Scrabble words study කරන්න ක්‍රම කිහිපයක් තියෙනවා. ඉතින් ඔයාලට ඒක Scrabble dictionary එකකින් ඔයාලට word study කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් Scrabble word book එකකින් එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් Scrabble app එකකින් word study කරන්න. ඊට අමතරව ඔයාලට software එකකින් හරි එහෙම නැත්නම් websites වලින් හරි ඔයාලට පුළුවන් word study කරන්න. ඉතින් අද අපි කතා කරන්න යන්නේ කොහොමද ඔයාලා dictionary එකකින් word study කරන්නේ. ඔයා කොහොමද app එකකින් word study කරන්නේ. ඒ වගේම ඔයාලට ගැළපෙන softwares and apps ගැන අපි කතා කරනවා. හරි ඉතින් අපි මුලින්ම යමු Scrabble dictionaries වලට. ඉතින් මං ගාව දැන් තියෙනවා Collins Scrabble dictionary එකක්. ඉතින් dictionary එකක් කිව්වහම දැන් ඔයාලට තේරෙනවා ඇති මේක dictionary එකක් වගේම තමයි. නමුත් මේ Scrabble dictionary එකේ තියෙන්නේ Scrabble වචන. ඉතින් ඔයාලට සමහර වෙලාවට හිතෙනවා ඇති Scrabble dictionary එකක් කොහොමද Oxford dictionary එකකින් හරි මල්ලසේකර dictionary එකකින් හරි වෙනස් වෙන්නේ. ඉතින් මං ගාව තියෙනවා මල්ලසේකර dictionary එකක්. ඒ වගේම මෙතන තියෙනවා Oxford dictionary එකකුත්. හරි ඉතින් Scrabble dictionary එකක් Oxford dictionary එකකින් හරි මල්ලසේකර dictionary එකකින් හරි වෙනස් වෙන්න කාරණා කිහිපයක් තියෙනවා. පළවෙනි කාරණාව තමයි Scrabble dictionary එකේ තියෙන්නේ Scrabble වචන. Oxford dictionary එක තියෙන්නේ ඉංග්‍රීසි language එක English language එක බේස් වෙච්ච වචන. ඉතින් Scrabble වල languages කිහිපයක් භාවිත වෙනවා. මේක Oxford English dictionary එකක්. මේකේ use වෙන්නේ English වචන විතරයි. හරි ඉතින් දෙවෙනි කාරණාව තමයි Scrabble dictionary එක තියෙන සමහර Scrabble වචන Oxford dictionary එක නැති වෙන්න පුළුවන්. එහෙම නැත්නම් Oxford dictionary එක තියෙන සමහර වචන Scrabble dictionary එක නැති වෙන්න පුළුවන්. හරි ඉතින් ඔන්න ඔය කාරණා ටික තමයි Scrabble dictionary එකකුයි Oxford dictionary එකක් හරි වෙන මල්ලසේකර වගේ dictionary එකක් වෙනස් වෙන්න තියෙන ප්‍රධාන කාරණා ටික. ඉතින් Scrabble dictionary එකක් use නොකර ඔයාලා මේ වෙනකොට Oxford dictionary එකක් හරි මල්ලසේකර dictionary එකක් හරි use කරනවා නම් ඉතින් ඒක එහෙම use කරන්න එපා. ඔයාලා සමහර විට Oxford dictionary එකකින් හරි Scrabble dictionary එකකින් හරි පාඩම් කරන වචනයක් ටූර්නමන්ට් එකකදී ප්ලේ කරලා ඒක චැලෙන්ජ් වුණොත් සමහරවිට ඒක නැති වෙන්න ඉඩ කඩක් තියෙනවා. ඉතින් ඒ වෙලාවට ඔයාලට හිතනවා ඇති මේක Oxford dictionary එකේ තිබ්බා. ඉතින් කොහොමද නැති වෙන්නේ කියලා. ඉතින් Scrabble වලට එන dictionary එක Oxford dictionary එකට වඩා ගොඩක් වෙනස්. හරි ඉතින් අන්න ඒකින්ද ඔයාලා Oxford dictionary එකක් use කරනවා නම් ඒක ඉක්මනටම නවත්තලා Scrabble dictionary එකට change වෙන්න. Scrabble dictionary එක ඉතින් ගොඩක්ම වටිනවා. මං ගිය අවුරුද්දේ තමයි මේ Scrabble dictionary එක ගත්තේ සරසවියකින්. සරසවියකින් මම මේ පොත ගන්නකොට ඒ කාලේ රුපියල් 1500ක් වගේ වුණා මේ Scrabble dictionary එක. ඉතින් beginner level එකේ නංගිල මල්ලාට කියන්න තියෙන්නේ ඔයාලා Scrabble dictionary එකක් ගන්නවා නම් මේ dictionary එක ගන්න එපා. මම මේ dictionary එක ගන්න එපා කියන්න හේතු තියෙනවා. ඉතින් මං එකක් ගන්න ඔයාලට පැහැදිලි කරලා කියන්නම්. ඉතින් පළවෙනි කාරණාව තමයි මේ Scrabble dictionary එකේ තියෙන words ප්‍රමාණය beginner level එකේ ඉන්න නංගි කෙනෙක්ට හරි මාළි කෙනෙක්ට හරි ඇත්තටම වැඩි. ඉතින් දෙවෙනි කාරණාව තමයි මේ dictionary එක CSW21 CSW19 වලින් පස්සේ ආපු latestම Scrabble dictionary වල version එක. ඉතින් CSW19 එක ආවේ 2019. CSW21 එක ආවේ 2021. හරි ඉතින් එතකොට අවුරුදු දෙකක වගේ පරතරයක් ඇතුළත Scrabble වචන මේ dictionary දෙකේ ලොකු වෙනසක් තියෙනවා.
ඉතින් උදාහරණයක් කිව්වොත් CSW19 වල මෙන්න මෙතන තියෙන ZD කියන වර්ඩ් එක තිබ්බේ නැහැ. CSW21 වල ZD කියන වර්ඩ් එක ආවා. ඉතින් අන්න ඒකත් ලොකුම වෙනස් වීමක්. ඉතින් ඊට පස්සේ CSW19 වල තිබ්බ වර්ඩ් එකක් JEW කියලා. නමුත් CSW21 වල ජීව් කියන වර්ඩ් එක තිබ්බේ නැහැ. ඉතින් ඔන්න ඔය විදිහට Scrabble dictionary එක වෙනස් වෙනකොට ඒ dictionary එකක් පාදක කරගෙන තමයි මේ වගේ Scrabble dictionary එකක් හරි එහෙම නැත්නම් word book එකක් හරි create කරන්නේ. ඉතින් මේ වගේ dictionary එක තියෙන Scrabble dictionary එක වෙනස් වුණොත් begin level එකේ නංගියන්ට හරි මල්ලි කෙනෙක්ට හරි මේ පොත ගන්න එක ගොඩක්ම අවාසි. හරි ඉතින් ඊළඟට කියන්න තියෙන දේ තමයි මේ පොතේ Scrabble words තියෙන විදිහ. ඉතින් මේ පොත මං කියවලා තියෙන ගොඩක් සැරයක් සම්පූර්ණ නෙමෙයි. මම මේ පොතේ දැකපු දෙයක් තමයි මේ පොත word categorize කරලා තියෙන එක ගොඩක්ම අඩුයි. ඉතින් word categorize කරනවා කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. දැන් සාමාන්‍යව word book එකක් ගත්තොත් ඔයාලට ඒක බලා ගන්න පුළුවන් 2 letter word part එකක් තියෙනවා. ඒ වගේම 3 letter word part එකක් තියෙනවා. ඒ වගේම ඊළඟට තියෙනවා 4 letter 5 letter 6 letter 7 letter එහෙම word part වශයෙන් තමයි තියෙන්නේ. නමුත් මේ Scrabble dictionary එකේ එහෙම categorize කිරීමක් වෙලා නැහැ. එතකොට මේ dictionary කියවුවොත් ඔයාලට මේක බලා ගන්න පුළුවන් වෙන්නේ නිකම්ම Scrabble වචන. නමුත් ඒ Scrabble වචන ඔයාලා කියන්නේ පාඩම් කරනකොට ඔයාලට පිළිවෙලක් බලා ගන්න වෙන්නේ නැහැ. ඉතින් එහෙම පිළිවෙලක් බලා ගන්න නැති වුනහම මම දැකලා තියෙන දෙයක් තමයි අපේ ඉස්කෝලේ ගාල්ල රිච්මන්ඩ් විද්‍යාලයේ ඉන්න Scrabble මල්ලිලා ආස Scrabble categorize කරලා තියෙන Scrabble book එකකට. ඉතින් මම ඒක හොඳටම දැක්කේ යාළයි මේ practices වලදී. නමුත් මම මේ පොත ගන්න එපා කියන්න හේතු ටික තමයි ඔන්න ඔය ටික. ඒ වුණාට මේ පොත ඇත්තටම ගොඩක් හොඳ පොතක්. හේතුව තමයි මේ පොතේ තියෙන වචන ඇත්තටම සාමාන්‍ය Scrabble word book එකෙන් බලා ගන්න වෙන්නේ නැහැ. ඔයා ඉන්ටර්මීඩියට් හරි ප්‍රොෆෙෂනල් ලෙවල් එකේ ඉන්න ප්ලේයර් කෙනෙක් නම් මේ පොත ඇත්තටම ඔයාලට ගොඩක්ම වටිනවා. ඉතින් මේ පොතේ ඔයාලට බලා ගන්න පුළුවන් anagrams patterns වගේ දේවලුත් ඊට පස්සේ ඔයා දැන් anagrams patterns දන්නේ නැත්නම් මම මෙන්න මේ විදිහට කියන්නම්. ඔයා හිතන්න ඔයා ප්ලේ කරනවා CAG කියන වර්ඩ් එක ඔයා ප්ලේ කරනවා. නමුත් ඔයා දන්නේ CAG කියන වර්ඩ් එකේ අගට එන letters මොනවද කියලා. ඉතින් මේ පොතේ ඔයාලට බලා ගන්න පුළුවන් ඒ වගේ words වල අගට එන මේ letters තියෙනවා අන්නේ මොනවද? ඒවා සම්පූර්ණයෙන්ම මේ පොතේ අඩංගු වෙනවා. ඉතින් ඒකින්ද මේ පොත මම කියනවා ඇත්තට හොඳ මේ Scrabble dictionary එකක් මේ පොත. නමුත් ඉතින් මේ පොත ඔයාලා begin level එකේ ඉන්න නංගි කෙනෙක් හරි මල්ලි කෙනෙක් හරි නම් මේ පොත ඔයාලට හරියන්නේ නැහැ. හරි ඉතින් දැන් ඔයාලා පොඩි ප්‍රශ්නයක් ඇති මම ඔයාලට කිව්වා දැන් Oxford dictionary එකක් ගන්න එපා කියලා. එහෙමත් කිව්වා ඊට පස්සේ මල්ලසේකර් dictionary එකක් ගන්න එපාත් කිව්වා. ඉතින් මම කලින් පෙන්නපු Scrabble Collins Scrabble dictionary එකක් ගන්න එපා කිව්වා. ඉතින් අපි කොහොමද Scrabble words study කරන්නේ? හරි ඉතින් මං ගාව ඒ ප්‍රශ්නෙටත් උත්තරයක් තියෙනවා. ඔයාලට Scrabble words study කරන්න පුළුවන් ක්‍රම මං කිහිපයක් මං කලින් කිව්වා. ඉතින් ඔයාලට මම ඒ කිව්වා වගේම මම දැන් පැහැදිලි කරලා දෙන්නම් ඒවා කොහොමද යූස් කරන්න කියලා උදාහරණ සහිතව. හරි ඉතින් පළවෙනි දේ තමයි ඔයාලට Scrabble dictionary එකකින් හරි word book එකකින් හරි බලා ගන්න පුළුවන්. අපි දැන් dictionaries ගැන කතා කරා. ඉතින් word books ගැන කිව්වොත් මම කියන්නේ ඔයා begin level එකේ ඉන්න නංගි කෙනෙක් හරි මල්ලි කෙනෙක් හරි නම් ඔයාලා dictionary එකට යන්නේ නැතුව word book එකක් අරගෙන ඒකෙන් words study කරන එක ඇත්තරම හොඳයි. ඉතින් word book එකක් ඔයාලා යාළුවෙක්ගෙන් print කරගන්න හරි පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් word book එකක් online download කරගන්න. ඉතින් එහෙමත් නැත්නම් master Scrabble අපි ඔයාලට word book එකක් create කරලා begin level එකේ ඉන්න නංගිල මල්ලට මේ word book එක තමයි මෙන්න මේක. හරි ඉතින් මෙන්න මේ word book එකේදී ඔයාලට බලා ගන්න පුළුවන් 2 letter word list එකකුයි 3 letter word list එකකුයි. අපි ඒ දෙක විතරක් ප්‍රධාන විදිහට මේ පොතට ඇඩ් කරේ කාරණාවක් හින්දා ඒ තමයි begin level එකේ ඉන්න නංගි කෙනෙක්ට හරි මල්ලි කෙනෙක්ට හරි මුලින්ම දැනගන්න ඕන words list එක තමයි 2 letter word list එක. ඉතින් 2 letter word list එක අපි මෙතන categorize කරලා තියෙනවා. අපිට කරන්න පුළුවන් හොඳම විදිහට. ඉතින් අපි මේ
අපි මේ word book එකේ අපි ඔයාලට categorize කරලා දීලා තියෙනවා power tiles use කරලා play කරන්න පුළුවන් words. ඊට අමතරව අපි ඔයාලට මේ book එකේ categorize කරලා දීලා තියෙනවා vowels තියෙන words සහ vowels නැති words. vowels තියෙන words කියන්නේ vowel heavy words. ඊට අමතරව vowels නැති words කියන්නේ consonants විතරක් use කරලා මේ play කරන words. ඉතින් ඊට අමතරව අපි three letter word part එකෙත් මෙන්න මේ විදිහටම අපි ඔයාලට words ටික categorize කරලා දීලා තියෙනවා. ඉතින් මේ පොත අපි ඔයාලට දෙන්නේ රුපියල් 300ක් වගේ පොඩි ගානකට. ඇත්තටම මේ පොත අපි ඔයාලට රුපියල් 300කට වගේ පොඩි ගානකට දෙනකොට අපි කිසියම් profit එකක් තියාගන්නේ නැහැ. ඒකට හේතුව තමයි master Scrabble අපි ඔයාලයි Scrabble skills improve කරන්න මේ channel එක පටන් ගත්තේ. අපිට කිසිම ඕමනාවක් නැහැ ඔයාලගෙන් සල්ලි හම්බ කරන්න. ඉතින් අපි මේ පොත රුපියල් 300කට වගේ දෙන්නේ ඔයාලගේ Scrabble skills improve කරලා ඔයාලා හොඳ තැනකට ගේන්න කියන ඒ ප්‍රාර්ථනාවත් ඇතුව. හරි ඉතින් ඔයාලා මේ පොත ගන්න කැමති නම් ඔයාලට රිච්මන්ඩ් එකේදී අපි ඔයාලට ප්‍රැක්ටිසස් දානවා සිකුරාදා තියෙන වෙලාවටම සිකුරාදා ඉස්කෝලේ ඉවර වෙලා හවස 3:00 වෙනකන්. ඉතින් ඔයාලා සිකුරාදා ප්‍රැක්ටිසස් එනවා නම් ඔයාලා අපිව දන්නවා ඇති. ඉතින් අපි ඔයාලට මේ පොත රුපියල් 300ක් වගේ පොඩි ගානකට දෙන්නේ. ඉතින් ඊට අමතරව අපි ඊළඟට එන ටූර්නමන්ට්ස් ගැන අපි ඔයාලට විස්තර දෙනවා. ඉතින් අපි ඔයාලට ඊළඟට ටූර්නමන්ට් ලෝකයක් ගේන්න කලින් අපි ඔයාලට ඒ ගැන පොඩි දැනුම් දීමක් කරනවා. ඉතින් එතකොට ඔයාලට මේ පොත අපෙන් ගන්න පුළුවන්. හරි ඉතින් දැන් අපි ඩික්ෂනරිස් ගැන කතා කරා. ඊට පස්සේ දැන් අපි words book ගැන කතා කරා. ඉතින් ඊළඟට අපි කතා කරන්නේ ඔයාලා Scrabble words study කරනකොට දැනන් ඉන්න ඕන apps ගැන. හරි ඉතින් apps ගැන ගත්තොත් ඔයාලට දාගන්න පුළුවන් හොඳම app එක තමයි word expert කියන්නේ. මෙන්න මේ icon එකත් එක්ක ඔයාලට බලා ගන්න පුළුවන් word expert එක. ඉතින් word expert කියන්නේ මම අවුරුදු 6ක් තිස්සේ Scrabble මේ ස්ටඩි කරන මේ app එකක්. ඉතින් ඇත්තට මේක ගොඩක්ම හොඳ app එකක්. ඔයාලට ඒකේ anagrams patterns ඊට පස්සේ word building ඊට පස්සේ two letter three letter words ඒ හැමදේම බලා ගන්න පුළුවන්. ඉතින් word expert එක මම ඔයාලට හොඳටම recommend කරනවා. ඊට පස්සේ ඔයාලා word checker එකක් දාගන්න හිතනවා නම් ඉතින් word checkers දැන්ට ගොඩක්ම තියෙනවා මේ Play Store එකේ App Store එකේ. ඉතින් ඔයාලා කැමති word checker එකක් දාගන්න මම ඒකට ඔයාලා recommend එකක් දෙන්නේ නැහැ. ඉතින් word expert එක තවත් හොඳ වෙන කාරණාවක් තියෙනවා. ඒක තමයි ඔයාලට කැමති විදිහට word expert එකේ ඔයාලට dictionary එක Scrabble word dictionary එක ඔයාලට වෙනස් කරන්න පුළුවන්. ඉතින් ඒකත් ගොඩක්ම වටින පහසුකමක්. ඉතින් ඔයාලා word dictionary එක වෙනස් කරොත් ඔයාලට සමහරවිට ගැටලු ඇති වෙන්න පුළුවන්. ඉතින් මම ඔයාලට suggest කරන්නේ CSW21 කියන word dictionary එක ඔයාලා දාගෙන ඉන්න. හරි ඉතින් දැන් අපි apps ගැන කිව්වොත් අන්න ඒ ටික තමයි මට කියන්න තියෙන්නේ. ඊළඟට Scrabble softwares ගැන කිව්වොත් ඔයා beginner එකකින් නම් කෙනෙක් හරි මල් කෙනෙක් හරි ඔයාලා ගෙදර lab එකක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම දාගන්න ඕන software එකක් තමයි Ziziva කියන්නේ. ඉතින් Ziziva කියන්නේ මම දැන් ගොඩක් කාලයක් තිස්සේ පාවිච්චි කරන software එකක් නෙවෙයි. මම ඒ Ziziva කියන එක දැනගත්තේ මේ ටික කාලයකට කලින්. ඉතින් නමුත් ඒ Ziziva කියන මේ software එක ඇත්තටම ගොඩක් හොඳයි. ගොඩක් වටිනවා. ඉතින් Ziziva software එකේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ ටික. ඔයාලට බලා ගන්න පුළුවන් Ziziva software එකේ ඔයාලට පුළුවන් word checker එකක් තියෙනවා. ඊට පස්සේ ඔයාලට quizzes කරන්න පුළුවන්. ඒ කියන්නේ Scrabble words ඒ කියන්නේ ඔයාලට tile rack එකක් දීලා ඔයාලට කියන එතනින් ඔයාලා දන්න Scrabble words හදන්න කියලා. ඉතින් ඒකත් ගොඩක්ම හොඳ මේ හොඳ ඇක්ටිවිටි එකක් මේ beginner level එකකින් නංගිල මල්ලට. ඊට පස්සේ quizzes වලින් පස්සේ ඔයාලට පුළුවන් card boxes කරන්න. හරි ඉතින් ඔන්න ඔය වගේ පහසුකම් ගොඩක් සපයනවා Ziziva වලින්. ඉතින් අපි softwares ගැන apps ගැන දැන් ඊළඟට dictionaries ගැන කතා කරා. හරි ඉතින් සමහර වෙලාවට අපි දකින තවත් දෙයක් තමයි සමහර Scrabble players like ගෙවල් වල Scrabble දන්න එහෙම නැත්නම් Scrabble play කරන කවුරුවත් නැහැ. සාමාන්‍යයෙන් එහෙම players-ලා ගොඩක් අපේ Scrabble මේ practices වලට එනවා. ඉතින් අපි යාලට කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. ඉතින් ඔයාලා ගෙදර කවුරුවත් Scrabble play කරන්නේ නැත්නම් ඔයත් එක්ක ඔයාලට කරන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. පළවෙනි එක ඔයාලට වෙබ්සයිට් එකක් මගින් ඔයාලට Scrabble play කරන්න පුළුවන් ඔයාලා යාළුවොත් එක්ක. එහෙම නැත්නම් වෙබ්සයිට් එකක් මගින් ඔයාලට පිටරට ඉන්න කට්ටියත් එක්ක උනා Scrabble play කරන්න පුළුවන්.
ඊට අමතරව අනිත් ක්‍රමය තමයි ඔයාලට ඇප් එකක් මගින් Scrabble play කරන්න පුළුවන්. ඉතින් වෙබ්සයිට්ස් ගැන කිව්වොත් මම ඔයාලට recommend කරන්නේ googles.io කියන වෙබ්සයිට් එක. මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ඒ googles.io. ඉතින් මේ වෙබ්සයිට් එක ඇත්තටම ගොඩක්ම හොඳයි. ඔයාලට puzzles බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කම්පියුටර් එකක් එක්ක ප්ලේ කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පිටරට ඉන්න කවුරු හරි එක්කෙනෙක් එක්ක හරි ඔයාලා යාළුවෙක් එක්ක හරි මේ Googles.io එක හරහා Scrabble match එකක් ප්ලේ කරන්න පුළුවන්. ඉතින් එයා Googles.io වෙබ්සයිට් එක ඔයාලට ගොඩක්ම ලොකු හෙල්ප් එකක් දෙවි ඔයාලගේ Scrabble ස්කිල් එක ඉම්ප්‍රූව් කරගන්න. ඉතින් මෙන්න මේ ටික තමයි වෙබ්සයිට්ස් ගැන කිව්වොත් කියන්න තියෙන්නේ. ඉතින් Scrabble apps ගැන කතා කරොත් මම ඔයාලට සජෙස්ට් කරන Scrabble apps දෙකක් තියෙනවා. ඉතින් පළවෙනි එක තමයි Scrabble Go එක. මම ගොඩක් කාලයක් තිස්සේ Scrabble Go එක ප්ලේ කරනවා. ඒකෙන් ඔයාලට ඔන්ලයින් ඉන්න කට්ටියත් එක්ක ප්ලේ කරන්න උනත් පුළුවන්. ඊළඟට මම ඔයාලට සජෙස්ට් කරන්නේ Classic Words කියන app එක. ඉතින් ඔයාලා ඒකේ ඔයාලට බලා ගන්න වෙන්නේ නැහැ පිටරට ඉන්න ප්ලේයර්ස්ලාත් එක්ක ප්ලේ කරන්න. නමුත් ඔයාලට කම්පියුටර් එකක් එක්ක එහෙම නැත්නම් බොට් කෙනෙක් එක්ක ඔයාලට හොඳට Scrabble ප්ලේ කරන්න පුළුවන් එක levels වලින්. ඒකේ easy, medium, hard, very hard ඊට පස්සේ ඔන්න ඔය වගේ levels ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලට කැමති විදිහට Scrabble match එක ප්ලේ කරන්න පුළුවන්. ඉතින් අද අපි beginner level එකේ ඉන්න නංගිල මල්ලිලාට කිව්වේ ඔයාලා කොහොමද words study කරන්න ඕන, ඔයාලා කොහොමද ගෙදර ඉඳන් match එක play කරන්නේ. ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි. ඉතින් අන්තිමට මතක් කරනවා ඔයාලා මේ channel එකට අලුතෙන් එකතු වෙන්න පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා, ඒ වගේම bell icon එක click කරලා මේ channel එක subscribe කරන්න. ඉතින් master Scrabble අපි ඔයත් එක්ක ඉන්නවා ඔයාලා Scrabble skills improve කරන්න. ඉතින් master Scrabble අපි අදට ගිහින් එන්න ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලා ආපහු හම්බෙමු.